මුකුත් උන්නේ නෑ නේ. ඇයි? ගොඩ කෙනෙක් මේ ගැන කතා කරලා වීඩියෝස් දානවා මේක කරන්න, එතකොට වීව්ස් වැඩි වෙයි, අරගයි මේකයි කිය. ඉතින් පොඩ්ඩක් ලොජිකලි හිතලා බලන්න. කාගේ හරි ප්‍රොෆයිල් එක බ්ලොක් කරනවා, ඔයාගේ පේජ් එකේ වීව්ස් වැඩි වෙනවා. කිසිම හරි ලොජික් එකක් නෑ නේද? මං කියන්නේ තව කවුරු හරි කියපු පළියට ඒ හැමදේම කරලා බලන්න යන්න එපා. ඔයා පොඩ්ඩක් හිතලා බලන්න ඒක හරියනවද කියලා. ඔයාට සරලවම මොකක් හරි පේජ් එක බ්ලොක් කරා කියලා TikTok එකේ ඇල්ගොරිතම් එක ඔයාගේ ඇකවුන්ට් එකත් එක්ක වැඩ කරන විදිය වෙනස් කරන්න බෑ. ඕනනම් මං වීව්ස් වැඩි කරන්න හරි ක්‍රමයක් කියන්නම්. ඔයා එක දිගට ක්වොලිටි කන්ටෙන්ට්ස් අප්ලෝඩ් කරන්න. හරි ක්වොලිටි එක අපි පැත්තකින් තියමු. ඔයා කන්සිස්ටන්ට්ලි එක දිගට මේ වැඩේ කරගෙන යනවා නම් ඔන්න ඔයාගේ TikTok account එක ග්‍රෝ කරගන්න පුළුවන් මාර විදිහට. ඉතින් මේක තමයි එකම සොලියුෂන් එක. නැතුව මේ කවුරුත් කියන මැජික් පස්සේ යන එක නෙවෙයි. But wait. සමහර ක්‍රම වැරදි වෙන්න පුළුවන්. ඔයාලගේ අදහස පහළින් කමෙන්ට් කරන්න.